guys, dan melawa tunai panas, sorry, tunai panas hatai pandra. Itu ini dan teman mata kuning vlognya agama kiala. Tahun ini agak tenang, muka dah tahu band udah swagi hati na. Eva game hehe video kak upload karena none, ek edit karena tiennya wa. Itu husband band wedok kembali naga manginnya, ham dia kini karena naga manginnya. Dini nam tahun ini agak tenang. Habis mama tika kini agak husband ini agak tenang. Dari solo orders godak tiennya villa shop selling. Aur dihinda, aur dekam tiennya hinda restek agman ya. Tinggal waktu kemarin dawasnya ane, ya itu orang itu vlog shoot gain orang nisa edit karena kan mama mainnya dengan band dikata awasnya hamil dia aku mah mahal di ella, dan mama edit karena awa husband dan dewal dia karena kiala, tinggal dia kan nato ane nidi mata tiennya awa, yang nanti kita video ke dana mau ini karena mati itu nama kade, awur duit langgeng ane nisa, awur duit apa sih vlog dana beh, no vlogs nisa, itu yang edit kok kamu dia kan non nisa, dan edit karena mau gampang ini. Ada dua sekolah mau diani kira balamu iftar vlog dekat gini tapi kita ini negiannya pandri ini lah nombiarinnya hanya marah hausnya enakka, kau mau makai dua sih ani kira tapi mie vlog ini balagan apa luang, ini mana video skip karena tuh balana godak interesting make deh itu. Mama mehema kiwa te vlogge ka hituet nati widihar wenas wenawa mam plan ka gini hita widihar neme yadu dawas yanne iting wala balan ni diriya te mam munada kiran ni ane kiela iting nem mama lepe ke podi wada wagi atiana mage youtube wada iye wagi ma mage business wada iye de wala tike karna gamang mulim ma karna gamang pama edit karna nam phone nikeng iting mata lepe ke ngedit karna koda kamari muka de e winwim wadi wela kale arang edit karna noni ne iting phone nikeng mana ni dagana karna wa kusi edit nikang iding ngene edit karna wa iting eka hari mulai esi mara phone nikeng edit karna ke lepe ke ta wada netan lepe ke onkar pa gamang ape mehul le na wa mei ni ape mehul podi kale aya ipa duna gamang gat first photo eka mitcha likman ta lokuna di kele hita dit mara muka duma ge pudu mai iting variety kokko mi bara kala lepe ke variety kokko mi bara kala ama bands ke kokko mi lepe ke tamai dara tiela tiene iting e wadi kacu e kala kohede atau items deno ni kela hamia kama bala la deng iting mama sofa ke hansi vela edit keran ne ane iting mar hari mulai si iting phone ke edit keran ne sa tamai reste ke mi wadi hete edit keran na pulua ගොඩාක් අය personal message එහෙම දාලා අහනවා අක්කා කොකෙන්ද edit කරන්න කියලා එහෙම. ඉතින් phone එකේ edit කරනවා නම් apps දෙකක් තියෙත දෙක තුනක් ගොඩක් තියෙනවා. මම recommend කරන app දෙක තමයි KineMaster and CapCut. ඉතින් මේ දෙකෙන්ම හරිම ලේසියෙන් edit කරගන්න පුළුවන්. දැන් edit කරලා ඉවරයි දැන් dubbing section එක තමයි යන්නේ. ඉස්සර නම් edit කරන්න සාමාන්‍යයෙන් දවස් 3ක් විතර යනවා එක vlog එකක් edit කරන්න. දැන් පැයක්වත් යන්නේ නැහැ මට edit කරන්න. ඉතින් මේ විදිහට තමයි මම voice එක දෙන්නේ. Tawa godak kaya personal message dal hana ma mar phone ni kak vitra eti en ni akke puluan da youtube channel apa tanggan na youtube world invest karan no ne de kira godak crush na hana ma ma egen na vlog ni kak gen na ngwal tik mani ma godak kaya hana ni sa ihe mana ma kada mamat phone ni keng tamai first youtube patanggan te ඒ වගේම කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න අවශ්‍ය නැහැ. ඒ ගැනම විස්තර ගේන්න. ඔයාලට මොනම හරි හැකියාවක් තියෙනවා නම් ඒක ප්‍රදර්ශනය කරලා හොඳට ඉදිරියට යන්න පුළුවන් platform එකක් තමයි YouTube කියන්නේ. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් ගේන්නම් කොහොමද හැම දෙයක්ම කරගන්නේ කියලා. වැඩ ටික ඔක්කොම දෙන්නම ඉවර කරලා දැන් නෝම්බියල්ලාන යන්නේ. වෙලාව හරි අද අම්ම නෝම්බියල්ලාන්නේ නැහැ. මයි හස්බන්ඩ් විතරයි නෝම්බියල්ලාන්නේ. මොකද අම්මට ටිකක් අස්සේ නෙයිපයි බෙහෙත් බොන්න ඕනේ කියලා මේ දවස්වල නෝම්බියල්ලුවේ නැහැ. ඉතින් නෝම්බියල්ලලා බංග කිව්වට පස්සේ කියන්නේ අසන් කිව්වට පස්සේ වැඳලා ඒ හැම දෙයක්ම කරලා තමයි මයි හස්බන්ඩ් නිදාගත්තේ. අද ගොඩක් වෙලා නිදා ගන්න හැමෙන්නේ නැහැ. මොකද අද අපේ අයියට පාර්සලයක් යවන්න තියෙනවා සවුදි වලට එක්කෙනෙක් යනවා කියලා. ඉතින් රෑම් මම ලඩු එහෙම හදලා තිබ්බා. ලඩු විතරයි හදන්න ප්ලෑන් කරගෙන හිටියේ වැඩ ගොඩක් තියෙන නිසා. ඊපස්සේ අයියා කිව්වා ගුලාබ් ජාමුන් කන්න ආසයි කියලා මගේ. ඉතින් රෑම් මම හදන්න තමයි ගියේ. අපි ඩෝ එක හදලා තියාගත්තට පස්සේ තමයි මේකට ෆාම් ඔයිල් නේ මම යූස් කරන්නේ. ඉතින් ෆාම් ඔයිල් බදින්න නැත්නම් මුඩුල් සුවඳ යනවා. ඉතින් ෆාම් ඔයිල් නැහැ කියලා ඩෝ එක ඇනුවට පස්සේ තමයි මතක් වුනේ. එහෙම ෆ්‍රිජ් එකට දාලා තියලා උදේ අම්ම ගිහිල්ලා කරේට ගිහිල්ලා ඔයිල් ගෙනාට පස්සේ උදේම ගුලාබ් ජාමුන් හදන්න පටන් ගත්තා. මම හැදුවා නෙමෙයි නික හැදින
නිකම්ම හැදෙනවා මොකද හරිම නිදිමතේ හිටියේ 8:00 9 විතර වෙද්දි මම නැගිට්ටා නැගිටලා තමයි හදන්නේ 10:00 වෙද්දි එයාට පාර්සලේ දෙන්න ඕන නිසා ඉතින් නිදිමර ගාත තමයි හැදුවේ ගොඩක් වෙලා නිදාගත්තේ නැති නිසා පැය දෙක තුනක් නිදාගත්තේ ඉතින් ඒ නිසා ඉතින් මේ විදිහට ගුලාබ් ජාමුන් ටිකත් හදලා දුන්නා හරි මාසය අපේ අයියා ගුලාබ් ජාමුන් කන්න ඉතින් හැමදාම අයිටම්ස් යවන්නේ නැති නිසා මෙහෙම පාර්සල් යවන්න හම්බෙන්නේ නැති නිසා ඉතින් එයා ඉල්ලපු දේවල් හදලා දුන්නා පුළුවන් නම් විතරක් හදලා දෙන්න කියලා තමයි කිව්වේ වුණාට ඉතින් පවුනේ ආසයිනේ ඒ වගේම අවුරුද්දත් වෙන නිසා ටිකක් වැඩියෙන්ම හදලා යවුවා ඒ වගේම එයාට දෙදොල් කන්න ඕන ආසයි කියලා කිව්වා කලින් කියලා තිබුණා ඇත්තට මම හදලා තියෙනවා ඒ මට අන්තිම වෙලාවේ කිම් නිසා වැඩත් වැඩි බබ්බව තියාගෙන කරගන්නත් බෑ බබ්බව අම්මට දෙන්නත් බෑ අනිත් වැඩ ටික කරගන්න මොකද අම්මට අතනු මහන්නවිල තියෙනවා නේ නිසා මාෂාල කියලා ගොඩක් සැරයක් අයියට අයිටම්ස් එමෙ යන්න හම්බුනා යාළු හැම හිඳලා සෝරි මෙහි ඉඳලා යන නිසා මේ තියෙන අපේ අයියාගේ බබාටයි ඒ වගේම නෑනටයි අයියටයි ෆැමිලි ඩ්‍රෙස් එකක් ඒ වගේම මේ නිහන් බබා කියන අයියාගේ බබාටත් ඇඳුම් ගොඩක් යවුවා නෑනටත් යවුවා හැමෝටම වගේ මෙහෙන් යවුවා ඇඳුම් ඉතින් ඒත් එක්කම කොෆි පවුඩර් ඒවත් ඉල්ලලා තිබ්බා අයියා ඒ ටිකත් යවුවේ ඒ වගේම අපේ නෑනගේ තාත්තාත් අයිටම්ස් වගේක් ඒවලා තිබ්බා ඒවත් ටිකත් ඔක්කොම පැක් කරලා දැන් පැක් කරන ගමන් ඉන්නේ ගුලාබ් ජම් හරිම රසනේ මොකද මේක නිවෙන්නවත් වෙලාවක් තිබ්බේ නැහැ හදපු ගමන් පැක් කරලා යවුවා මේ ගොඩක් හොඳට මේ පැණි උරාගෙනත් නැහැ පැණි ඔක්කොම දාලා මේ විදිහට ෂොපින් එක ගැට ගහලා ආය ඒ වගේ ෂොපින් 3-4කට ගැට ගහලා බකට් එකකට දාලා ඒ බකට් එකත් සාමාන්‍යයෙන් ෂොපින් 4ක් වගේ දාලා ගැට ගහලා තමයි යවේ මොකද ලීක් වුණොත් හැමතැනම වදින නිසා ඒ වගේම හෙයාක් ලිප්ස් දෙකකුත් අපේ නෑන ඉල්ලුවා මගෙන් ඉතින් ඒකත් දැම්මා අනේ කියන්න බැරුණා අපේ මේහුලුත් හරියටම මම නැගිටින්දිම නැගිට ගත්තා මොකද අම්මාවිල්ලා මාව නැගිටපු ගමන් එයා නැගිටගත්තා මම නැගිටින කලින්ම දැන් පාර්සලේ දෙන්න තමයි අපි අම්ම යන්නේ ඒත් එකම ඊ හැයර් බන්ස් ටිකක් හදලා තිබ්බා කලින් හදලා තිබ්බ ටික වෙන බෑග් එකට දාලා තිබ්බේ ඊ හදපු ටික ඔක්කොම පැක් එකට දාලා හස්බන් අරන් යන ගමන් ඉන්නේ දැන් හස්බන්ුත් වැලට යන ගමන් දැන් ටිකක් බබාව නිදි කරවන්න ඕනේ යටත් කවලා නිදි කරවලා දැන් කරන්න යන්නේ කිචන් එක ටිකක් ක්ලීන් කරගන්න. ඊයේ රෑත් හරියට අස් කරගන්න බැරි වුණා අපට. මොකද වැඩ වැඩි නිසා අම්මත් ඒකම කලින්ම නිදාගත්ත ටිකක්. දැන් කිචන් එක ඔක්කොම තියෙන ඔක්කොම ප්ලේට්ස් ඔක්කොම හොදලා කියලා ඒ වැඩ ටික ඉවර කරගන්න යන්නේ. ගොඩක් වෙලාවට මම වැඩ වෙලාවට අපේ අම්මා තා හැම දෙයක්ම කරන්නේ. පව් ඉතින් මේ දවස්වල අම්මටත් හරියට කරගන්න බෑ. ඒත් අම්මා ඉතින් හැම දෙයක්ම කරනවා. මොකද අපි මේ හොල්ට මම වැඩ කරන්නේ බලාගෙන ඉන්න බෑ. ඇවිල්ලා අනනවා වඩා ගන්න කියලා. ඉතින් හදිසියෙම අපි ගියා ෂොපින් කරන්න. වෙනස් විදිහටම vlog එක යනවා. මම හිතාගෙන හිටියේ iftar vlog එක හැම දෙයක්ම ඔයාලත් එක්ක share කරගන්න කියලා. හිතපු නැති විදිහට මේ ෂොපින් එක තමයි ඔයාලත් එක්ක share කරගන්න වෙන්නේ. මේ දෙවෙනි දවසේ මම ෂොපින් කරන්නේ නැහැ. කලින් දවසේ මම විතරක් බබාව තියලා ඇවිල්ලා ෂොපින් කරගෙන ගියා. මොකද අපි මේහුල් එක ආවොත් බෑ හැම තැනම දුවනවා. ඉතින් මට නිදහස ගන්න බැරි නිසා නිදේ අතරේ මම ඇවිල්ලා අයිටම්ස් එහෙම ගත්තා. ඔක්කොම අපේ හස්බන් ආයේ මාරු කරා. මොකද ඒව යාර සැටිස් නැහැලු කියලා. මොකද මට සෙලෙක්ෂන් මගේ සෙලෙක්ෂන් ඇත්තටම හරි නැහැ. මට සෙලෙක්ට් කරන්න බෑ හැඳුම් හස්බන් තමයි මගේ උනත් හැම දෙයක්ම සෙලෙක්ට් කරලා දෙන්නේ කලර්ස් වලින් ඒ කියන්නේ හැඳුම් වල මොන කලයක දාන්නේ මම ඔහේ දානවා මට ඕන දෙයක් ප්‍රශ්නයක් නැහැ කොයි යන්නවත් ප්‍රශ්නයක් නැහැ මේ ට්‍රෙන්ඩ් එකට මේක තමයි අඳින්න ඕන කියලා නැහැ ඒ නිසා අතට හම්බෙන දෙයක් දානවා අපේ හස්බන් එහෙම නෙමෙයි එයා අඳිනවා උනත් හරියට මැච් කරලා එහෙම බලලා තමයි බ්‍රෑන්ඩඩ් එකව තමයි ගන්නෙ මම නම් බ්‍රෑන්ඩඩ් ගන්නෙම නැහැ එච්චර මිල දීලා ගන්න කැමති නැති කෙනෙක් අඩුවට තියෙනවා නම් ලස්සනට තියෙනවා නම් ඒක ගන්නවා මම බජට් එක හදාගෙන ගිය බබාට ගොඩක් අයිටම් ගන්න ඕනි කියලා හිතාගෙන හිටියේ මොකද බබාට ඇඳුම් ගොඩක් කල් නේද ගත්තෙම නැහැ එයාගේ සයිස් එක පොඩි නිසා ඉතින් ගත්ත ඇඳුම් ටික මෙයාට ඇති වෙලා තිබ්බේ ඉතින් එයාට ඇඳුම් ටිකක් වැඩියෙන් ගන්න ඕනි කියලා හිතාගෙන ගියේ 15,000කට වගේ තමයි බජට් එක හදාගෙන ගිහිල්ලා මම කලින් තනියම ගිහපු දවසේ ගත්තේ ඒ වුණාට ඊට වැඩිය හස්බන් ආවට පස්සේ ඔක්කොම අරන් දානවා ඉතින් එයාට එයන්ට ගාණක්වත් නැහැ මම ගොඩක් බජට් එකට හරියන්න වගේ තමයි මම කොහොමද වියදම් කරන්නේ මම බජට් එකක් හදාගෙන තමයි කොහෙ ගියත් බඩු ගන්න ගියත් ඒ ගාන ඇතුළත තමයි හැම දෙයක්ම කරගන්නේ මට බබාට හස්බන්ට් අපේ අම්මට සාර බබාට
යාලගේ අම්මලට හැමෝටම අඳුන් ගත්තා. ඉතින් මේ විදිහට තමයි මේ දවස් ගත උනේ. ඔයාලා මේ වීඩියෝ එකටත් කැමති වෙයි කියලා හිතනවා. ඊළඟට ඔයාලට ඊද් බ්ලොග් එක අනිවාර්යයෙන්ම ගෙන්නම්. channel එක subscribe කරලා තියාගන්න. ගිහින් එන්න හැම පරිස්සමෙන් එන්න.